යාළුවනේ මම අදත් ආව ස්වීට් හෝම් එකත් එක්ක රසවත් කෑමක් හදන්න. මම අද හදන්න යන්නේ පොඩි අය වෙනුවෙන් ටිකක් විශේෂ කෑමක්. එහෙනම් අපි යමු මේ කෑම එක හදන්න. මම අද තඹගත්තු බිත්තර 5ක් තමයි ගත්තේ. ඒ දවස්වල බිත්තර නම් චුට්ටක් වැඩි පිරිවැය. ඒත් ඉතින් ළමයි වෙනුවෙන් ඒගොල්ලන්ගේ කැමැත්ත අනුව මම අද රසවත් කෑමක් හදන්න. මම දැන් බිත්තර ටික කපා ගත්ත. දැන් අපි මේ බිත්තර ටික සීසන් කරගන්න තමයි යන්නේ. මේ විදිහට අපි මෙන්න ගම්බිස් කුඩු ටික ඉහ ගන්න ඕනේ. වගේම මෙතන තියෙනවා ඉරිස් කුඩු ටිකකුත් අපි ඉහ ගන්න ඕනේ. මේ වගේම කහ කුඩු ටිකකුත් මම අද මේකට යොදා ගන්නවා. දැන් අපි බිත්තර ටික බැට ගන්න අවශ්‍ය කරන බැටර් එක හදා ගන්නයි යන්නේ. මෙතන තියෙනවා පාන් පිටි කෝප්ප එකක්. ඒ වගේම අපි මේකටත් රස අනුව ගම්බිරිස් ලුණු එකතු කර ගන්න ඕනේ. මෙන්න ස්වල්පයක් ගම්බිරිස් ස්වල්පයක්, ඉරිස් කුඩු ස්වල්පයක්, වගේම කහ කුඩු අපි එකතු කරගත්තා. දැන් අපි මේකට වතුර ස්වල්පයකුත් එකතු කර ගන්න ඕනේ. අපි ටික දියාරු නැති මිශ්‍රණයක් තමයි හදා ගන්න ඕනේ. එහෙනම් එකපාර වතුර ගොඩක් දාන්න එපා. හරි මම දැන් වතුර කෝප්පේ භාගයක් තමයි එකතු කරගත්තේ. හරි දැන් මම වතුර කෝප්පයක්ම මේකට යොදා ගත්තා. ඔයගොල්ලෝ මේ වගේ ටිකක් ගන්න බැටර් එකක් හදා ගන්න ඕනේ. දැන් අපි ඊළඟට පාන් කුඩු ටික උඩු කරගන්නවා. හරි මම මේ ඉතිරි වෙච්ච පාන් තමයි වේලලා ගත්තේ. දැන් අපි මේ ටික කුඩු කරගන්න ඕනේ. හරි දැන් මම අපි කලින් සකසාගත්ත බිත්තර ටික මේ විදිහට බැටර් එකක දාලා අපි පාන් කුඩු වලින් හොඳට තවර ගන්න ඕනේ. අපි ඔක්කොම බිත්තර කට්ලට් ටික හදාගත්තා. දැන් අපි රැකගන්න යන්නේ. මම තෙල් ලිපේ තිබ්බා. දැන් තෙල් එකත් හොඳට රත් වීගෙන ඇවිත් තියෙනවා. දැන් අපි බිත්තර කට්ලට් ටික බෙදගමු. මුලින්ම එක පැත්තක් හොඳට බැදගමු. බ්‍රවුන් කලර් එක වෙනකන්. ඊට පස්සේ අනිත් පැත්ත තේ විදිහටම බැද ගන්න ඕනේ.
අනිත් පැත්තත් හොඳට බැද ගන්න ඕනේ අපේ බිත්තර කට්ලට් වල. හරි ඔයගොල්ලෝ මේ විදිහට හිමීට දෙපැත්ත හොඳට බැද ගන්න ඕනේ බ්‍රවුන් කලර් වෙනකන්. හරි දැන් අපිට පේනවා හොඳට අපේ බිත්තර කට්ලට් ටික බැදිලා තිනවා. දැන් අපි ඉතින් බා ගන්න තමයි යන්නේ. හරි අද අපි හැදුවේ බිත්තර වලින් කට්ලට් බොහොම රසවත් කෑමක්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක හදලා බලන්න. ගෙදර ඉන්න හැමෝම මේකට කැමති වෙයි. හරි එහෙනම් අපි සාදාගත්තු බිත්තර කට්ලට් එකක් කපලා බලමු මොන වගේද කියලා. ගන්න පේන හොඳට ක්‍රිස්පි ගතියට ඇවිත් තියෙනවා.